වනාන්තරයක හිටියා යාළුවනේ ලස්සන සිංහයෙක්. එයා හරිම නපුරුයි. එයාව දකිනකොට කැලේ සත්තු බයට දුවලා ගිහින් හැංගෙනවා. ඒක නිසාම එයා හිටියේ හරිම දුකින්. ජීවත් වුණේ තනියම. ඒත් එක දවසක් හරිම පුදුම දෙයක් සිද්ධ වුණා. කැලේ ජීවත් වෙන කපටි නරියෙක් චූටි කුරුළු පැටියෙක්ව කන්න හැදුවා. එතනට ආපු අර නපුරු සිංහයා පුංචි කුරුළු පැටියව බේරගත්තා. ඒක දැකපු කැලේ අනිත් සත්තුන්ට හරිම පුදුමයි. එදා ඒ සිංහයා කුරුළු පැටියව කපටි නරියගෙන් බේරගත්ත නිසා කැලේ හැම සතෙක්ම සිංහයා ළඟටම එන්න පටන් ගත්තා. සිංහයාට බයේ දිව්වේ නෑ. සිංහයාත් හරිම සතුටින් ජීවත් වුණා. පේනව නේද යාළුවනේ, කොච්චර නපුරු කෙනෙක් වුණත් එයාලා ළඟත් ගොඩාක් හොඳ ගතිගුණ තියෙන්න පුළුවන්. අපි පිටතින් පේන ස්වරූපයෙන් අනිත් අයව කවදාවත් මනින්න හොඳ.